ET ක්‍රෂක මෙවරත් මාතර දිස්ත්‍රික්කයෙන් දෙවනියා හා දෙවනියා බිහි කළ දකුණේ හොඳම ET පන්තිය. මේ ඔටෝමොබයිල් වල එන තවත් ප්‍රැක්ටිකල් එකක් කරන්න තමයි මම මේ හදන්නේ. ඒතර මේක ස්පෙෂලි ප්‍රැක්ටිකල් එකක්. මේක අති ලේසි ප්‍රැක්ටිකල් එකක්. මේකෙන් තියෙන්නේ අපි මිනුම් තාක්ෂණ වේදය යටතේ අපි ඉගෙන ගන්නවා වර්නියර් කැලිපරේ ගැන. ඒතර මේකේ අපිට ගණන් වල ගණනුත් එනවා. ඒ කියන්නේ MCQ වලත් එනවා. විභවගත රචනාවලත් එනවා. ඒතකොට ඒක නිසා වර්නියර් කැලිපරේ ගැන අනිවාර්යෙන් ඉගෙන ගන්න ඕන. මගේ තියරි පන්තියේ මම වර්නියර් කැලිපරේ ගැන සැරටම උගන්වනවා. මයික්‍රොමීටර් ස්ලූප් වාමානය, ඊළඟට චලන වීක්ෂය, ඊට පස්සේ ස්පර්ශකාමානය, ඊට පස්සේ බෝර් රාමානය, ওই දේවල් සීලම දේවල් මම මගේ තියරි පන්තිය තුල ඉගෙන ගන්නවා. ඊට පුතේ අපිට පේපර් එක තියෙන්නේ මෙන්න මේ විදියට. ඊට මේ පේපර් එකේ මෙහෙම තියෙනවා. හරිද? ඔබට වර්නියර් කැලිපරයක් සහ පිස්ටනයක් සපයා ඇත. හරිද? ඔබට වර්නියර් කැලිපරයක් සහ පිස්ටනයක් සපයා ඇත. වර්නියර් කැලිපරේ භාවිතා කර පිස්ටන් හිසෙහි විස්කම්භය නිර්ණය කර මිනුම් ඒකක සහිතව පහත කොටුවෙහි සටහන් කරන්න. මිනුම් සටහන් කිරීමේදී පහත උපකරණයේ කුඩාම මිනුම සහ මූලාංක දෝෂය ගැන සැලකිලිමත් වෙන්න. ඊළඟට තියෙනවා අවශ්‍ය ගණනය කිරීම සඳහා මෙම කොටුව භාවිතා කරන්න කියලා ඔයාලට බොක්ස් එකක් දීලා තියෙනවා. ඒකට අමතරව වර්නියර් කැලිපරේ කුඩා මිනුම, ඊළඟට වර්නියර් කැලිපරේ කුඩා මිනුම මේක ගහලා තියෙනවා. ගහලා නැත්නම් ඔයාලා කුඩා මිනුම හොයන්න ඕන. ඊට පස්සේ වර්නියර් කැලිපරේ මූලාංක දෝෂය. ඒ කියන්නේ වර්නියර් කැලිපරේ මූලාංක දෝෂයත් හොයනවා. ඒකේ වර්නියර් කැලිපරේ කියන්නේ සූක්ෂම මිනුම් සහිත උපකරණයක්. ඒතකොට මේවා වර්නියර් කැලිපරේ අනිවාර්යෙන් ගබලා කරනකොට පාඨාංක ගන්නකොට ඒ දේවල් අනිවාර්යෙන් හරියට අවබෝධ කරගන්න ඕන. ඊට පුතේ වර්නියර් කැලිපරේ සාමාන්‍යයෙන් වෙනම තමයි දාන්න ඕනේ. ඒ කියන්නේ පොදු ආයුධ හා උපකරණත් එක්ක වර්නියර් කැලිපරේ දාන්නේ නැහැ. ඒක පොදුවේ තමයි දාන්න තියෙන්නේ. ඊට පුතේ පොදුවේ කියන්නේ ඒක වෙනම දාලා ඊට පස්සේ සම්බන්ධ කරන්න තියෙන්නේ නැත්නම් මොනවා හරි බොක්ස් එකක් තියෙනවා නම් ඒකට තියලා මේව කරන්න තියෙන්නේ. ඊට පුතේ මේ වර්නියර් කැලිපරේ තියෙනවා මේ තියෙන වර්නියර් කැලිපරේ. ඊට මේකෙදි සාමාන්‍යයෙන් අපිට මිලිමීටර එකට වැඩිය අඩු ඒවා. ඒ කියන්නේ 0.1 එකටත් වැඩිය අඩු සාමාන්‍යයෙන් ඒව තමයි මේකෙන් මයින්න පුළුවන්. ඊට මයින්න කොට පුතේ මේකේ වර්නියර් කැලිපරේ කොටස් හඳුනා ගැනීම අනිවාර්ය වෙනවා. ඒතර මේ කොටස් හඳුනා ගැනීමේදී මෙයා එහා මෙහා කරන්න පුළුවන්. මෙයා ස්ථීරව තියෙනවා. හරිද? මෙයා එහා මෙහා කරන්න පුළුවන්. මෙයා ස්ථීරව තියෙනවා. ඔයාලට පේනවද මෙන්න මෙයා මෙහෙම මේ පැත්තට දානකොට කූරක් දික් වෙනවා මෙහෙම. තම කූරක් දික් වෙනවනේ. ඒතර මෙන්න මේ කූරට කියනවා ගැඹුරමයින කූර කියලා. මේකට කියනවා මොකද? ගැඹුරමයින කූර කියලා. ඊට පස්සේ මෙයා මෙන්න මේ කොටසට මෙයා එහා මෙහා කරන්න පුළුවන්. මෙන්න මේ කොටසේ තියෙනවා මේ වගේ පරිමාණයක් දාලා තියෙනවා. මෙන්න මේකට කියනවා වර්නියර් පරිමාණය කියලා. මොකද මේකට කියන්නේ වර්නියර් පරිමාණය. ඊට පස්සේ පුතේ මෙතන තියෙනවා මෙහෙම පරිමාණයක් දාලා මෙන්න මේ චලනය නොවන කොටසේ මෙන්න මේකට කියනවා ප්‍රධාන පරිමාණය කියලා. මේ කොටසට කියනවා මොකද්ද? ප්‍රධාන පරිමාණය කියලා. ඒකට මේ වර්නියර් කොටස මෙහෙම චලනය කරනකොට මෙන්න මේ තියෙන කූර දික් වෙනවා. මේ කූරට කියනවා ගැඹුරමයින කූර කියලා. ඒතර පුතේ මේ තියෙන කොටසට කියනවා ප්‍රධාන වර්නියර් පරිමාණය කියලා. ඒතර මෙන්න මෙතනින් පොඩි කෑල්ලක් තියෙනවා. මෙයා මෙහෙම අල්ලගෙන තමයි එහා මෙහා කරන්න තියෙන්නේ. ඒතර මෙන්න මේකට කියනවා මුදා හැරීමේ යාන්ත්‍රණය කියලා මෙන්න මේ කොටසට කියනවා. මේක මුදා හැරීමේ යාන්ත්‍රණය. ඊට පස්සේ පුතේ මේක එහා මෙහා කරනකොට මෙතන පොඩි ස්ක්‍රූ එකක් තියෙනවා පේනවා. හරිද? මේ ස්ක්‍රූ එක මෙහෙම කරකවන්න පුළුවන්. මේ ස්ක්‍රූ එක තද කරන් පස්සේ මෙයා එහා මෙහා වෙන එක මොකද වෙන්නේ? නතර වෙනවා. අපි පාඨාංක ගන්නකොට මෙයා තද කළා තමයි පාඨාංක ගන්න තියෙන්නේ. මොකද පාඨාංක ගනිද්දී මෙයා එහා මෙහා වුණොත් පාඨාංක වෙනස් වෙනවා. මේ තියෙන්නේ ප්‍රධාන පරිමාණය, මේ තියෙන්නේ වර්නියර් පරිමාණය. සාමාන්‍ය පුතේ මේකෙදි වර්නියර් පරිමාණයේ කොටස් 10ක්, ප්‍රධාන පරිමාණයේ කොටස් 9ක් සමග සම්පාත වෙන්න පුළුවන්. ඊළඟට වර්නියර් පරිමාණයේ කොටස් 20ක්, ප්‍රධාන පරිමාණ කොටස් 19ක් සමග සම්පාත වෙන්න පුළුවන්. ওই විදිහට තමයි හදා ගන්න තියෙන්නේ. හරිද? ඉස්සෙල්ලම පුතේ මෙයා මනින්න කලින් මෙන්න මේ තියෙන හණු මොනවද කියලා බලා ගන්න ඕන. මෙන්න මේ තියෙන මෙතන තියෙනවා හණු තියෙනවා දෙකක් තියෙනවා. මේ හණු දෙක මෙන්න මේ හණු වලට කියනවා බාහිර හණු කියලා. මේවට කියනවා මොනවද? බාහිර හණු කියලා. හරිද? ඊට පස්සේ පුතේ මෙතන තියෙනවා හණු දෙකක්. මෙන්න මේවට කියනවා මොනවද? අභ්‍යන්තර හණු කියලා. සාමාන්‍යයෙන් අපි බාහිර හණුවක යම්කිසි සිලින්ඩරයක නැත්තම් මොනවා හරි කොටසක බාහිර විස්කම්භයමයි ඉන්නේ මෙන්න මේ බාහිර හණු වලින්. අභ්‍යන්තර විස්කම්භයමයි ඉන්නේ මෙන්න මේ කොටසෙන්. එතකොට පුතේ ඒකෙදි අපිට ගන්න පුළුවන් සාමාන්‍යයෙන් මෙන්න මෙහෙම අපිට මේකේ ප්‍රධාන විදියට ගන්නකොට මෙයා වර්නියර් කැලිපරෙන් මයින්කොට ඉස්සෙල්ලම කරන්න ඕන මේකේ මූලාංක දෝෂයක් පවතින්නේදයි පරීක්ෂා කරනවා. ඒතර මූලාංක දෝෂයක් පවතිනේදයි පරීක්ෂා කරන්න මෙයා මෙහෙම හණු දෙක මෙහෙම ස්පර්ශ කරනවා. හණු දෙක ස්පර්ශ කරාට පස්සේ මේ තියෙන ප්‍රධාන පරිමාණයේ ශූන්‍ය තියෙනවනේ.
මේ තියෙන ප්‍රධාන පරිමාණයේ ශූන්‍යත් වර්ණීය පරිමාණයේ ශූන්‍යත් එක ළඟ සමපාත වෙනවා නම් හරිද? ඒ කියන්නේ මෙහෙම එක ළඟ සම්පාත එකට සම්පාත වෙනවා නම් මේකේ මූලාංක දෝෂයක් නැහැ කියලා ඔයාලට පාඨාංග ඉස්සරහට ගන්න පුළුවන්. අපි හිතමු මේකේ මූලාංක දෝෂයක් තිබිලා මෙයාගේ හණු ස්පර්ශ වුණාට පස්සේ මේ තියෙන ප්‍රධාන පරිමාණයේ ශූන්‍යයට වර්ණීය පරිමාණයේ ශූන්‍ය දකුණු අතින් තියෙනවා. දකුණු අත පැත්තෙන් තියෙනවා නම් එයාට කියනවා ධන මූලාංක දෝෂයක් කියලා. දකුණු අත පැත්තෙන් තියෙනවා නම් එයාට කියනවා ධන මූලාංක දෝෂයක් කියලා. ඊට අපි පාඨාංග ගන්නකොට මූලාංක දෝෂය හොයාගන්න ඕන. මූලාංක දෝෂය හොයාගෙන ඒ අදාළ ඒ තියෙන වර්ණීය කැලිපරයෙන් පාඨාංක අරගෙන ඒ මූලාංක දෝෂය ධන මූලාංක දෝෂයක් නෙමෙයි. ධන මූලාංක දෝෂය හොයාගත්ත කලින් ඒක අදාළ ගත්ත පාඨාංකය ඒ ධන මූලාංක දෝෂයේ මොකද දෝෂ ධන පාඨාංකය අපි කරන්න ඕන ශෝධනය කරන්න ඕනේ. ඒ ශෝධනය කරනකොට පුතේ අදාළ ගත්ත පාඨාංකයෙන් ධන මූලාංක දෝෂය මොකද කරන්න ඕන? අඩු කරන්න ඕන. ඒක තමයි ප්‍රධාන විදියට නිවැරදි පාඨාංක විතර ගන්න පුළුවන්. පුතේ ධන මූලාංක දෝෂයක් එන්නේ සාමාන්‍යයෙන් මෙන්න මේ හණු අතර යම් කිසි ද්‍රව්‍යයක් තැවරලා තිබුණොත් හණු අතර මල කඩ කාලා තිබුණොත් නිෂ්පාදන දෝෂයක් තිබුණොත් මේ හණු වල ස්පර්ශ වුණත් මේ මූලාංක දෝෂය ධන මූලාංක දෝෂයක් විදිහට පෙන්눔 කරන්න පුළුවන්. හරිද? හරි. ඊට පස්සේ පුතේ ඍණ මූලාංක දෝෂයක් කියලා කියන එක මම ඊළඟට කියන්නම්. මේ හණු ස්පර්ශ කරාට පස්සේ පුතේ මෙන්න මේ ප්‍රධාන පරිමාණයේ ශූන්‍යත් වර්ණීය පරිමාණයේ ශූන්‍යත් සම්පාත වෙන්න ඕනේ ස්පර්ශ කරාට පස්සේ. නමුත් පුතේ මේ ප්‍රධාන පරිමාණයේ ශූන්‍යයට වම් පැත්තෙන් වර්ණීය පරිමාණයේ ශූන්‍ය තියෙනවා නම් අන්න එතන තියෙන පුතේ ඍණ මූලාංක දෝෂයක්. ඒ කියන්නේ මෙයා මේ චලනය වෙන කොටස මෙයා මේ පැත්තට ගිහිල්ලා තියෙනවා. ඒ කියන්නේ පුතේ අපිට නිගමනය කරන්න පුළුවන් මෙන්න මේ හණු මොකද වෙලා තියෙන්නේ? ගෙවෙන්න පුළුවන්. ඒ කියන්නේ ඍණ මූලාංක දෝෂයක් වෙන්නේ මොකද්ද? හණු ගෙවෙන්න පුළුවන්. ඒතර හණු ගෙවුනට පස්සේ ඍණ මූලාංක දෝෂයක් පවතිනවා. එතකොට හණු ගෙවෙන්න පුළුවන් එකක් තියෙනවා. නිෂ්පාදන දෝෂ එකක් තියෙනවා. ඒතර ඒක නිසා නිෂ්පාදන දෝෂ විදියට ගත්තට පස්සේ වර්ණීය කැලිපරේ ඊට පස්සේ ඍණ මූලාංක දෝෂය අපි ශෝධනය කරනකොට පුතේ ඒ අදාළ මූලාංක දෝෂයේ සහිත පාඨාංකය අපි හොයාගෙන ඒ මූලාංක දෝෂයේ සහිත වර්ණීය කැලිපරෙන් ලබා ගන්න පාඨාංකය මොකද කරන්න ඕන? අපි ඍණ මූලාංක දෝෂයක් නිසා යා එකතු කරන්න ඕන. ඒතර මම ආයෙ කියනවා ධන මූලාංක දෝෂයක් නම් ලබාගත් පාඨාංකයෙන් අඩු කරන්න ඕන. ඍණ මූලාංක දෝෂයක් නම් ලබාගත් පාඨාංකයට මොකද කරන්න ඕන? එකතු කරන්න ඕන. රයිට් පුතේ මෙන්න මේක මම හිතන්නේ මෙහෙම එකක් හිතන්නකෝ. දැන් මේ තියෙන පිස්ටන් එකක් මෙතන තියෙනවා. ඒ පිස්ටන් එකේ විස්කම්භය මම මයින්නවා මේ විදියට. හරිද? ඒතර පිස්ටන් එකේ විස්කම්භය මයින්නකොට ওই විදියට ඔහොම මයින්න කියලා හිතන්නකෝ. ඔහොම මයින්න. මම නිකන් මේක දාන්නේ. හරිද? ඔහොම මයින්නකොට ওই විදිහට විස්කම්භය වයින්නවා. හරි? ඔන්න විස්කම්භය වයින්නකොට මෙන්න මේ තියෙන කොටස් තුනම පිස්ටන් එකට ස්පර්ශ වෙන්න ඕන. හරිද? පිස්ටන් එක ස්පර්ශ වුණාන් පස්සේ මේක ගානට සම්බන්ධ වෙනවා. ඔය විදිහට ඔහොම මැනගත්තා. හරිද? ඔහොම මැනලා ඊට පස්සේ මෙතනින් මේ තියෙන ස්ක්‍රූ එක මොකද කරන්නේ මෙහෙම? තද කරගන්න ඕන ඔය විදිහට. ස්ක්‍රූ එක තද කරගෙන අපි මේක මේක ගන්නවා. ඒතර පාඨාංග ගත්තට පස්සේ මට පෙන්නන පාඨාංගය නිකන් හිතන්නකෝ මේක කියලා. මේක නෙවෙයි. හරිද? මම මෙහෙම මොනවා හරි දෙයක් ගත්තට පස්සේ මේ පාඨාංගය පෙන්නනවා. ඒත් අපිට පාඨාංගය නිවැරදි පාඨාංගය හොයාගන්න නම් අපිට සූත්‍රයක් තියෙන පුතේ ඒක වටපාඩම් කරගන්නවා. ඒ සූත්‍රය තමයි ප්‍රධාන පරිමාණ කියවීම. ඒ කියන්නේ පුතේ ප්‍රධාන පරිමාණ කියවීම මම මෙතන දාලා තියෙනවා. ප්‍රධාන පරිමාණ කියවීම. ඒත් ප්‍රධාන පරිමාණ කියවීමේදී පුතේ මෙන්න මේ වර්ණීය කොටස තියෙනවනේ. වර්ණීය පරිමාණයේ ශූන්‍ය තියෙනවනේ. මේ වර්ණීය පරිමාණයේ ශූන්‍යයට වම් පසින් ප්‍රධාන පරිමාණයේ කොටස් තියෙනවා නම් අන්න ඒක තමයි පුතේ ප්‍රධාන පරිමාණ කියවීම කියලා කියන්නේ. හරිද? ඊට පස්සේ පුතේ තව එකක් තියෙනවා. ඊළඟට තියෙනවා ඒකට එකතු කරනවා සම්පාත වෙන වර්ණීය කොටස් ගණන. ඒකට එකතු කරනවා සම්පාත වෙන වර්ණීය කොටස් ගණන. එතකොට පුතේ මේ ප්‍රධාන පරිමාණයත් වර්ණීය පරිමාණයත් මෙන්න මේ කොටස් මෙහෙම බෙදිලා තියෙනවා. ඒ කොටස් එකිනෙකට එකක් සම්පාත වෙනවා. ඒ සම්පාත වෙන කොටස තමයි ගන්න ඕන. ඒතර මේ සම්පාත වෙන කොටස මෙතෙන්ට ආදේශ කරන්න ඕන. ආදේශ කළ ගුණ කරනවා පුතේ මේ වර්ණීය කැලිපරේ තියෙන කුඩා මිනුම. බොහෝ දුරට ඔයාලගේ කුඩා මිනුම නැත්තම් වර්ණීය කැලිපරේ කුඩා මිනුම මේකේ ගහලා තියෙනවා. ඒත් මෙතන තියෙනවා 0.05 මිලිමීටර කියලා කුඩා මිනුම. නැත්තම් ඒකට ලීස් කවුන්ට් කියලා කියනවා ඉංග්‍රීසියෙන්. ඒ කුඩා මිනුමෙන් මොකද කරන්න ඕන? මෙහා ගුණ කරන්න ඕන. ඒතර පුතේ සාමාන්‍යයෙන් වර්ණීය කැලිපරේකින් උපරිම අයින්න පුළුවන් සාමාන්‍යයෙන්
මිලිමීටර 150ත් 140ත් 160ත් අතර වගේ රේන්ජ් එකක් තියෙන පරාසයක් මයින්න පුළුවන්. ඒ කියන්නේ අපිට සෙන්ටිමීටර වලින් ගත්තොත් සෙන්ටිමීටර 16ක් සෙන්ටිමීටර 15ක් සෙන්ටිමීටර 14ක් වගේ ප්‍රමාණයක් තමයි මයින්න පුළුවන්. ඊළඟට ඒකෙදී මයින්නකොට අපිට සාමාන්‍යයෙන් මෙයා සෙන්ටිමීටර එකක් කියලා කියන්නේ මිලිමීටර 10ක්නේ. ඒතර ඔය ගණනය කිරීමේ පාර්ට් ටික දැනගන්න ඕන. හරිද? ඊට පුතේ ඕකෙදී දැන් මෙතන තියෙනවා මේ තියෙන මේ දැන් මේකෙදී මම මේ තියෙන්නේ ප්‍රධාන පරිමාණය. හරිද? ඒකද කියනවා මේන් ස්කේල් එක කියලා. ඊළඟට තියෙනවා මේකට වර්නියර් ස්කේල් එක කියලා කියනවා. හරිද? නැත්නම් අපි ස්කේල් දානකො. හරිද? ඊට පස්සේ පුතේ මේකෙදී අපිට මේක ප්‍රධාන පරිමාණය කියවීම මේක වර්නියර් පරිමාණය කියවීම. පාඨාංග ගත්තට පස්සේ පුතේ මට මෙන්න මේ වගේ පෙන්눔 කරනවා කියලා හිතන්නකෝ. අතන මේ වගේ එක පාඨාංග ගන්නකොට ඉස්සෙල්ලම බලන්න ඕන වර්නියර් පරිමාණයේ ශූන්‍යයට වම්පසින් ප්‍රධාන පරිමාණයේ අගය බලන්න ඕන. ඒ ප්‍රධාන පරිමාණයේ අගය දෙක තියෙනවනේ. ඒක දෙක කියලා කියන්නේ පුතේ මිලිමීටර දෙක නෙවෙයි. ඒ තියෙන්නේ මොකද්ද? සෙන්ටිමීටර දෙකයි. එහෙනම් මම මෙතෙන්ට ආදේශ කරනවා පුතේ සෙන්ටිමීටර දෙක ආදේශ කරන්නේ මිලිමීටර කීයද ආදේශ කරන්නේ? 20යි කියලා ආදේශ කරනවා. ඒතර මෙතෙන්ට කීයද? මිලිමීටර 20යි කියලා ආදේශ කරනවා. ධන. හරිද? ඊට පස්සේ පුතේ අපි බලනවා සමපාත වෙන වර්නියර් කොටස් ගණන. බලන්න පුතේ මේ තියෙන වර්නියර් කොටස් ගණන මෙයා මෙන්න මේ ප්‍රධාන පරිමාණයේ ශූන්‍ය ප්‍රධාන පරිමාණයේ ඉරකට සමාන වෙනවද? නෑ. මෙයා සමාන වෙන්නෙත් නෑ. මෙයා සමාන වෙන්නෙත් නෑ. මෙයා සමාන වෙන්නෙත් නෑ. මෙන්න මෙයා බලන්නකෝ. මේ එක ළඟ එකට සම්පාත වෙනෝනේ. මෙයා සමපාත වෙනවා පුතේ. මෙයා සම්පාත වෙනවා නම් අපිට අවශ්‍ය වෙන්නේ මොකද්ද? සමපාත වන වර්නියර් කොටස් ගන්න. එතකොට 1යි 2යි 3යි 4යි මේකයි කීයද? 5යි. එහෙනම් සම්පාත වෙන්නේ කීයෙන්ද? 5න් සම්පාත වෙනවා. ඊළඟට පුතේ ಗುಣ කිරීම කුඩාම මිනුම මම මේකේ තියෙන එක දෙන්නම්. දැන් මෙතන 10ක් බෙදෙනකොට කුඩාම මිනුම 0.5 ඉන්නේ නැහැ. මම නිකන් දානවා. කුඩාම මිනුම මම දෙනවා 0.05යි කියලා. හරිද? මම මේක නිකන් ඔයාලට උදාහරණයක් නිසා මම මෙතන දෙන්නේ. මම මේක මකලා දානවා. ඒකට නැත්තම් මේකට සම්පාත වෙන්නේ නැහැ. හරිද? එතන මෙයා අපිට සුළු කරන් පස්සේ අපිට එනවා මිලිමීටර 20යි. හරිද? ධන වරහන් ඇතුලේ සුළු කරන් පස්සේ 5 කීයද? 25. ඒ කියන්නේ 0.225යි. එතකොට මෙන්න මේ 20යි මිලිමීටර වලට 0.25ක් ආදේශ කරන්න ඕන. එතකොට අපිට මේ සිලින්ඩරයේ විස්කම්භය අපිට නිකමටම හැදෙන නිසා මෙයා එනවා 20.25යි මිලිමීටර එනවා. ඒ කියන්නේ අනිවාර්යෙන් ඒකක දාන්න ඕන. අනිවාර්යෙන් 20.25ක් එනවා. ඒතර මේකට අනුව තමයි මම මේ පාඨාංක කිව්වේ. හරිද? ඒතර ඔයාලට වර්නියර් කැලිපරය ගැන මොනවා හරි ප්‍රැක්ටිකල් එකක් ආවොත් මේ කොටස අනිවාර්යෙන් දැනගන්න ඕන. දැනගන්න නැතුව පුතේ ප්‍රැක්ටිකල් එක කරන්න බෑ. හරිද? හරි. අපි ඊට පස්සේ පිස්ටන් එකේ විස්කම්භය මැන්න. එතකොට පිස්ටන් එකේ විස්කම්භය මැන්නට පස්සේ අපි පිස්ටන් එක අරගෙන දඬු අඬුවකට සම්බන්ධ කරනවා නම් එහෙමත් පුළුවන්. ඒ නැතුව මෙයා මෙහෙම තියලා විස්කම්භය මැල්ලා ප්‍රැක්ටිකල් එකේ අදාළ පේපර් එකේ ලියන්න පුළුවන්. හරිද? ඔතන පුතේ මේකේ තියෙන ප්‍රැක්ටිකල් එක ඊට පස්සේ තව ප්‍රැක්ටිකල් මේ වර්නියර් කැලිපරේ ආශ්‍රිතව තියෙනවා. මම ඒක ඊළඟ කොටසෙන් සම්බන්ධ කරන්නම්. ඔයාලට ඒක ඊළඟ කොටසෙන් කියලා දෙන්නයි. මෙහෙම ප්‍රැක්ටිකල් එකක් තියෙනවා. එතකොට මේ තියෙන්නේ දඟර කඳ මේ තියෙන්නේ. ඒතර දඟර කඳේ ප්‍රධාන ජර්නල් තියෙනවා 1යි 2යි 3යි 4යි 5ක් තියෙනවා. මේ ප්‍රධාන ජර්නල් 5 මැනලා හරිද? ඒ පහේම සාමාන්‍ය අගය ගන්න තියෙනවා. එතකොට මේක සාමාන්‍යයෙන් වර්නියර් කැලිපරේ මන ගැනීමේ අවබෝධය සහ දඟර කඳ මොකද්ද කියන එක අවබෝධය තමයි මේ ප්‍රැක්ටිකල් එකෙන් තියෙන්නේ. හරිද? ඊට පුතේ මේ තියෙන ප්‍රධාන ජර්නල් තියෙනවනේ මේවා. එතන මේ ප්‍රධාන ජර්නල් පිරිසිදු කරන්න පුළුවන් අපිට. මම මේක පිරිසිදු කරපු නිසා මම ඒක මුකුත් කරන්නේ නැහැ. එතන මෙයා වර්නියර් දැන් මම කලින් කතා කරා වර්නියර් කැලිපරෙන් පාඨාංක ගන්න විදිය. එතන වර්නියර් කැලිපරෙන් පාඨාංක ගන්න විදිය කියලා දුන්න නිසා මම මේක මේ විදිහට ප්‍රැක්ටිකල් එක පටන් ගන්නවා. ඉස්සෙල්ලම කරන්න පුතේ මේ ප්‍රධාන පරිමාණයේ ප්‍රධාන ජර්නල් එක තියෙනවනේ. එතන ප්‍රධාන ජර්නල් එක ඇතුළට මේක මේ තියෙන වර්නියර් කැලිපරේ දාන්න ඕන. දැවට පස්සේ මේ බිත්ති තුනම ස්පර්ශ වුණාට පස්සේ ඔහොම ස්පර්ශ වෙනවනේ. ස්පර්ශ වුණාට පස්සේ මෙන්න මේ ස්ක්‍රූ එක මෙහෙම කරකවනවා. කරකවල ඉවරුණාට පස්සේ මෙයා මෙහෙම ගන්නවා. හරිද? කොහොම අරගෙන පාඨාංක අපි සටහන් කරගන්නවා. හරිද? ඒතර පාඨාංක සටහන් කරනකොට අනිවාර්යයෙන්ම මෙයා 1 2 3 4 කියලා ඔයාලා නම් කරගන්න. නම් කරගෙන පාඨාංක සටහන් කරගන්න. ඒතර මේකෙදි අපි ප්‍රධාන පරිමාණය කියවීම ධන සම්පාත වෙන වර්නියර් කොටස් ගණන ගුණ කිරීම
මෙතන තියෙන ලීස් කවුන්ට් එක නැත්නම් කුඩා මිනුමෙන් ගුණ කරාට පස්සේ අපිට මේ අදාළ පාඨාංක එනවා. ඒ වගේම පුතේ මේකෙත් පාඨාංක ගන්න ඕන, මේකෙත් ගන්න ඕන, මේකෙත් ගන්න ඕන, මේකෙත් ගන්න ඕන, මේකෙත් ගන්න ඕන. පාඨාංක 5ක් අරගෙන අපි ඕකේ සාමාන්‍ය අගය ගන්න ඕන. පාඨාංක අපි 5ක් ගත්තනේ. එහෙනම් පුතේ පාඨාංක 5ක් ගන්න නිසා අපි මෙයා පහම එකතු කරලා සාමාන්‍ය අගය ගන්න ඕනනේ. පහම එක සැරේ එකතු කරනවා. එකතු කළා එයා පාඨාංක 5ක් නිසා එයා පහෙන් බෙදනවා. ඒතර අපිට එනවා සාමාන්‍ය අගයක්. අපි පාඨාංක 6ක් ගත්ත කියලා හිතමුකෝ. අපි ඒතර ඒක බෙදන්නේ කීයද? 6න් බෙදන්නේ. ඒතර මේ වගේ මෙහෙම අරගෙන සාමාන්‍ය අගය තමයි මේ ප්‍රැක්ටිකල් එකෙන් ගන්න තියෙන්නේ. හරිද? හරි. ඒතර ඔයාලට මේකේ ප්‍රධාන පරිමාණයේ ප්‍රධාන ජර්නල් වල විස්කම්බිය මයින් එන්නත් පුළුවන්. මහකොන් ජර්නල් වල විස්කම්බිය මයින් එන්නත් පුළුවන්. හරිද? රයිට් පුතේ. අපි මේක ඊළඟ ප්‍රැක්ටිකල් එකෙන් සම්බන්ධ වෙමු.